කැසියෝ සයින්ටිෆික් කැල්ල එකක්. දැන් මේකේ මේ බැටරි ලයින් ටික බැටරි මයිනස් මේ පැත්තට සෙට් වෙනවා, ප්ලස් එක මෙහෙට සෙට් වෙනවා. ඒක ඉවර වෙලා මේකේ මේ ඔන් ඕෆ් වැඩ කරන්නේ මේ මෙතන මේ රීසෙට් B කියන එක ප්‍රෙස් වෙලා තමයි මේ ඔන් වෙන්නේ. කියන්නේ බැටරිය ගලවලා දානවා වගේ එකක් තමයි ඔය ස්විච් එකෙන් කරන්නේ. ඕෆ් ස්විච් එක මෙහි තියෙන එක ඕෆ් සාමාන්‍ය විදියට. දැන් මේකේ වෙලා තියෙන්නේ මේ බැටරි මේ රීසෙට් B කියන බැටරි රීසෙට් එකේ මෙතන වයර් පාත් එක දිරලා දැන් කරන්න හදන්නේ මෙතන ඉඳලා මෙතනට මේ පාත් එක ගහන්න ඕනේ. එතකොට මේක ඔන් වෙනවා.